දූල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ බිත්තර ඔම්ලට් එකක් හදාගන්න විදිය. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. බිත්තර දෙකක් ගත්ත මම. ගම්මිරිස් කුඩු ටිකක් ගත්තා. ගම්මිරිස් කුඩු තේ හැන්දක් විතර. රසපදමට ලුණු ගත්තා. කෑලි මිරිස් තේ හැන්දක් ගත්තා. රට ලුණු ගෙඩියක් ලියාගත්තා. කරපුංචා ඉත්තක් ලියාගත්තා. කොළ ටික අරගෙන අවු මිරිස් කරල් දෙකක් ලියාගත්තා. අපි එනම් සාදා ගන්න ආකාරය කොහොමද කියලා බලමු. මුලින්ම අපි රට ලුණු ටික දාගන්නවා. කරපුංචා අවු මිරිස් ලුණු දාගත්තා, කෑලි මිරිස් දාගත්තා, ගම්මිරිස් කුඩු ටික දැම්මා. අපේ ගෙදර මේ වීඩියෝ කරන පුතා බිත්තර කන්න හරි ආසයි. හැමදේම බිත්තර තම්බන්න බදින්න රටක නැති ඒවා කියනවා. ඉතින් දැන් අදත් මේ රැයට මම බිත්තර දෙකක් හදලා දෙන්න තමයි හදන්නේ. ඒ මොකද අද ගෙයි මේ මාළු වර්ග අරව මේව නැහැ ගෙයි. ඒක නිසා බිත්තර දෙකක් ඔම්ලට් දාලා දෙන්නයි සූදානම් වෙන්නේ. අපි ආස්පාන්ට පොල් තෙල් පොඩ්ඩක් එකතු කරා. අද වැහි ගතිය වැඩි. ඒක නිසා මං අද මගේ කුස්සියේ උයන්නේ නැතුව මිනිපිරිගේ කුස්සියේ උයන්න ආවා. අපි කවලම් කරගත්ත බිත්තර මිශ්‍රණේ දැන් මේ ආස්පාන්ට දැම්මා. දැන් අපි බිත්තර එක හරි ගස්සලා බෑවා. මේ බිත්තර එක තමයි. දූල පුතාලා දකින්න ඇති මම බිත්තර ඔම්ලට් එක හදා ගන්නවා. මේ බිත්තර ඔම්ලට් එක තමයි. මස් මාළුවේ ಜಾති නැති වෙලාවට බිත්තර ගෙනල්ලා මේ විදිහට බිත්තර ඔම්ලට් එකක් දාගෙන කෑමට ගන්න පුළුවන්. ඒ මොකද මේ මාළු කරවල නැතුවට ප්‍රශ්නයක් නැහැ. මේ බිත්තරයේ මේකේ ඔම්ලට් එකේ මේ මිරිස් කුඩු දාලා තියෙන කෑලි මිරිස්, ගම් මිරිස්, ලුණු කුඩු ඒ ಜಾති දාලා තියෙන. එතකොට ටිකක් සැරයි. මේ බත් එක්ක කන්න පුළුවන් මේ විදිහට හදාගත්තාම. මේ වගේ තවත් රසබර වීඩියෝ එකකින් පසුව හමු වෙමු. දූල පුතාලාට බුදු සරණයි දෙවි පිහිට.